කලර්ෂේඩ්ස් ICT ක්ලාස් එකත් එකතු වෙලා ඉන්න හැමෝම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම කලින් වීඩියෝ එකෙන් ඔයාලට 6 ශ්‍රේණියේ පළවෙනි පාඩම කතා කළා. පළවෙනි පාඩමේ කොටස් දෙකක්ම කතා කළා. ඉතින් මේ පළවෙනි පාඩමේ අන්තිම කොටසත් එක්ක තමයි ඔයාලා එකතු වෙලා ඉන්නේ. පරිගණක පද්ධතිය යොදාගෙන ඇති ශාස්ත්‍ර නැත්නම් පරිගණක පද්ධතිය යොදාගෙන ඇති අවස්ථා පිළිබඳව තමයි මම තුන්වෙනි කොටසෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. පරිගණකය කියන්නේ වර්තමාන වෙනුවට නැතුවම බැරි උපකරණයක් බවට පත් වෙලා ඉවරයි දැන්. ඉතින් පරිගණකය මොන වගේ ශාස්ත්‍රවලද යොදාගන්නේ? දැන් පරිගණකය යොදාගන්නේ නැති ශාස්ත්‍රයක් නැති තරම්. නමුත් අපි ශාස්ත්‍ර කිහිපයක් පිළිබඳව මේ වීඩියෝ එකෙන් සලකා බලනවා. පාසල් පද්ධතිය, බැංකුව, කර්මාන්ත ශාලාවල, රෝහලක, කොටින්ම කිව්වොත් ගොවිපලක පවා පරිගණක පද්ධතිය යොදා ගන්නවා යාළගේ වැඩ පහසු කරගන්න. ඉතාමත් අඩු කාලයකින් බොහෝ වැඩ ප්‍රමාණයක් කරගන්න පරිගණක පද්ධති වලට හැකියාව තියෙනවා. ඉතින් මේ කියන ශාස්ත්‍රවල වැඩ පහසු කරගන්න පරිගණකය බොහෝ ලෙස ප්‍රයෝජනවත් වෙනවා. අපි මුලින්ම බලමු පාසලේ කොහොමද පරිගණකය යොදාගන්නේ කියලා. පාසලේ පරිගණකය බොහෝ කටයුතු සඳහා යොදා ගන්නවා. එකක් තමයි කාර්යාල කටයුතු. ඒ වගේම පාඩම් ඉගැන්වීමට ගුරුතුමා විසින් කළු ලෑල්ල වෙනුවට පරිගණකය භාවිතා කරනවා. ඒ වගේම අපි පාඩම් ඉගෙනීමට ශිෂ්‍යයා පොත වෙනුවට පරිගණකය භාවිතා කරනවා. ඒ වගේම අන්තර්ජාලය භාවිතා කරලා ඕනෑම තොරතුරක් අපිට ඉතාමත් පහසුවෙන් අඩු කාලයකදී ලබා ගන්න පුළුවන්. ඕනෑම විෂයකට අදාළ අමතර කරුණු අපිට එක්රැස් කරගන්න මේ අන්තර්ජාලය භාවිතා කරන්න පුළුවන්. කාර්යාල කටයුතු වලදී පාසලේ කාර්යාල කටයුතු වලදී අපි පරිගණකය යොදාගන්නේ කොහොමද? අපි දන්නවා පරිගණක පද්ධති පැමිණෙන්න කලින් ටීචර් කෙනෙක් ඉස්කෝලේට ආවහම කොහොමද පැමිණීම මාක් කරන්නේ ටීචර්ගේ? ටීචර් ඇවිල්ලා ටීචර්ගේ පැමිණීම වෙලාව සමග නමත් එක්ක යාත්සන් කරනවා. නමුත් වර්තමානය වන විට ෆින්ගර්ප්‍රින්ට් තාක්ෂණය භාවිතා කරලා ටීචර් පාසලට පැමිණි බවට අත්සනකින් තොරව දැනගන්න පුළුවන්. ඒ වගේම තමයි පාසලේ ඉන්න ශිෂ්‍යයෝ පිළිබඳ විස්තර, ඒ වගේම ගුරුතුමන්ලා පිළිබඳ විස්තර, අතීතයේ තොරතුරු පිළිබඳ විස්තර මේ හැම දෙයක්ම පරිගණක ගත කරලා තියෙනවා පාසලේ. අපට ඕනෑම අවස්ථාවක් ගිහිල්ලා අපේ තොරතුරක් වුණත් ඉතාමත් ඉක්මනින් කාර්යාලයෙන් ලබා ගැනීමේ හැකියාව ලැබිලා තියෙනවා. එය තමයි කාර්යාල කටයුතු වලදී පරිගණකය යොදාගන්න අවස්ථා. ඉතින් කාර්යාල කටයුතු කළමනාකරණය කරගන්න මේ පරිගණක පද්ධතිය යොදාගන්න පුළුවන්. ඒ වගේම තමයි පරිගණක අපිට පාඩම් ඉගෙන ගන්න පොත වෙනුවට පරිගණකය භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම පාඩම් ඉගැන්වීමට ගුරුතුමාන්ට අපට පරිගණකය, ඒ කියන්නේ දැන් කලින් පාවිච්චි කර කළු ලෑල්ල වෙනුවට පරිගණකය භාවිතා කරන්න පුළුවන්. මේ සඳහා විල තියෙන තාක්ෂණයක් ස්මාර්ට් බෝඩ් තාක්ෂණය. ඔයාලා දැකලා ඇති ස්මාර්ට් බෝඩ් එක මෙමගින් පහසුවෙන්ම පරිගණකය සමග බෝඩ් එක සම්බන්ධ වෙලා රූප සටහන් පෙන්වන්න, වීඩියෝ දර්ශන පෙන්වන්න මේ හැම දෙයකින්ම ඉගැන්වීමේ කටයුතු සිදු කිරීමේ හැකියාව ලැබිලා තියෙනවා. ඒ වගේම අන්තර්ජාලය භාවිතා කිරීම. අන්තර්ජාලය භාවිතා කරලා අපට අවශ්‍ය ඕනෑම තොරතුරක් යම්කිසි විෂයක් පිළිබඳ අපට විද්‍යාව විෂය ගත්තොත් විද්‍යාව විෂයට අදාළ ප්‍රායෝගික පරීක්ෂණ වීඩියෝ අන්තර්ජාලයෙන් ලබා ගන්න පුළුවන්. ඒ බල අපට අමතර කරුණු රැස් කරගන්න පුළුවන්. ඉතින් පාසල් පද්ධතිය ගත්තොත් මෙන්න මේ කියන අවස්ථාවලදී තමයි අපි පරිගණක පද්ධතිය යොදාගන්නේ. මීට අමතරව බොහෝ අවස්ථාවලදී පරිගණකය අපට ප්‍රයෝජනවත් වෙනවා. මෘදුකාංග කියන්නේ ප්‍රසන්ටේෂන් වල දන්නවා දැන් මෘදුකාංග තරංගාවල තියෙනවා. අන්න ඒ සඳහා ප්‍රසන්ටේෂන් එකක් නිර්මාණය කරන්න මේ වගේ අවස්ථාවලදීත් අපට පරිගණකය ඉතාමත් ප්‍රයෝජනවත් උපකරණයක්. අපි ඊළඟට බලමු තවත් ශාස්ත්‍රයක්. බැංකු කටයුතු සඳහා පරිගණකය යොදාගන්නේ කොහොමද? මුදල් තැන්පත් කිරීම හා මුදල් ලබා ගැනීම සඳහා ATM යන්ත්‍රය භාවිතා කිරීම, බිල්පත් ගෙවීම සඳහා ඉලෙක්ට්‍රොනික කාඩ් භාවිතය, අන්තර්ජාල බැංකුකරණය සහ ජංගම බැංකුකරණය. මුදල් තැන්පත් කිරීම. මම මුලින්ම ඔයාලට ගන්නම් මේ බිල්පත් ගෙවීමේ තාක්ෂණය. වර්තමානය වෙනකොට අපිට නිවසේ සිටම බිල්පත් ගෙවන්න පුළුවන් හැකියාව ලැබිලා තියෙනවා.
ඉතින් ඒ වගේම ඕනෑම භාණ්ඩයකට අදාළ ගෙවීම් අපිට මුදල් භාවිතයකින් තොරව ඉලෙක්ට්‍රොනික් කාඩ් එක මගින් ගෙවීමේ හැකියාව ලැබිලා තියෙනවා. අපේ අතේ සල්ලි නැත්තම් නමුත් අපේ කාඩ් එකේ සල්ලි තියෙනවා නම් අපිට කාඩ් එක භාවිතා කරලා එම භාණ්ඩයට අදාළ මුදල් ගෙවීමට පුළුවන්. ඒ වගේම අපි දන්නවා පරිගණක පද්ධතිය එන්න කලින් පරිගණක පද්ධතිය එන්න කලින් අපි පෝලිම් වල ඉඳගෙන ඒ වගේම බැංකුව වහන වෙලාවක් තියෙනවා. ඊට කලින් බැංකුවට යන්න ඕනේ. මෙන්න මේ වගේ දුෂ්කරතා මැද්දේ තමයි අපි අපේ පොතට සල්ලි දාන්න අපි බැංකුවට ගියේ. නමුත් දැන් මුදල් තැන්පත් කරන්න අපට අවශ්‍ය වෙලාවට මුදල් ලබා ගන්න ATM යන්ත්‍රය ඔටෝමැටික් ටෙලර් මැෂින් භාවිතා කරන්න පුළුවන්. පැය 24ෙම වුණත් අපේ මුදල් තැන්පත් කිරීම සහ මුදල් ලබා ගැනීම අපට සිදු කරන්න පුළුවන් පැය 24 ඕනෑම වෙලාවක ගිහිල්ලා. ඉතින් ඒ වගේම අපිට පෝලිම් වල නැඳී සිටින්න ඕනේ. අපට අවශ්‍ය වෙලාවට යන්න පුළුවන්. මේ වගේ පහසුකම් ලැබිලා තියෙනවා මේ පරිගණක පද්ධති නිසා. ඒ වගේම අන්තර්ජාල බැංකුකරණය සහ ජංගම බැංකුකරණය මෙමකින් නිවසේ ඉඳලම අපට අපගේ බිල්පත් ගෙවීමේ පහසුකම ලැබිලා තියෙනවා. ලයිට් බිල්, වතුර බිල් මේවා ඕනෑම බිලක් අන්තර්ජාල බැංකුකරණය කියන සංකල්පය මගින් අපට නිවසේ සිටම ගෙවීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ තමයි බැංකු ශාස්ත්‍රය අපි භාවිතා කරන අවස්ථා. ඒ වගේම ගොවිපළ කියන අවස්ථාවදී කියන්නේ ගොවිපළ ශාස්ත්‍රයේදී අපි මොන වගේ අවස්ථාවලදීද භාවිතා කරන්නේ? ජල සැපයුම, වල් පැලි ඉවත් කිරීම, අස්වනු නෙලීම මේ කියන අවස්ථාවලදී කොහොමද අපි පරිගණක පද්ධතිය යොදාගන්නේ? ජල සැපයුම ගත්තොත් අපි දන්නවා ඔයාලා අහලත් ඇති සංවේදක සෙන්සර් කියලා පරිගණක උපාංගයක් තියෙනවා. ඉතින් මේ සෙන්සර්ස් වලට දැනෙනවා මේ කියන වගාවට ජලය දැන් ඇතිද, මදිද, පසේ ජලය තියෙද මෙන්න මේ කියන දේවල් එයාට දැනෙනවා. ඉතින් එයා දැන්නට පස්සේ එයා කියනවා පරිගණක පද්ධතියට දැන් ජලය ඇති, දැන් නවත්තන්න ජල සැපයීම. නැත්තම් ජලය ප්‍රමාණවත් නැත්තම් එයා කියනවා දැන් ජලය මදි, තව අපි වතුර දාමු කියලා. ඉතින් අන්න ඒ වගේ සෙන්සර්ස් පරිගණක පද්ධති සමග සම්බන්ධ වෙලා හුවමාරු කරලා ස්වයංක්‍රීයව ගොවිපළවල් පාලනය වෙනවා. ජල සැපයුම් මදි නම් ජල සැපයුම යාලා දානවා. ඒ වගේම පසේ තෙතමනය මදි නම් නැවත වතුර දානවා. පසේ තෙතමනය වැඩි නම් වතුර දෑම නවත්තනවා. ඔන්න වගේ ස්වයංක්‍රීයව සිදු වෙනවා. ඒ වගේම වල් පැලි ඉවත් කිරීම, අස්වනු නෙලීම සඳහා යොදා ගන්න යන්ත්‍ර සඳහාත් පරිගණක පද්ධතිය යොදා ගන්නවා. ඒ වගේම ඔයාලා දැකලත් ඇති හරිතාගාර මෙන්න මේ කියන භෝග වගා කරන නිවාස ගෘහ තුල මේ පරිගණක පද්ධති තාමත් උසස් ලෙස භාවිතා වෙනවා. ආර්ද්‍රතාවය පාලනයට, ඒ කියන්නේ තෙතමනය පාලනයට, උෂ්ණත්වය පාලනයට මේ කියන හැම දෙයක්ම පරිගණක පද්ධති මගින් තමයි මේ හරිතාගාරවල පාලනය වෙන්නේ. ඒ වගේම තමයි මේ පරිගණක පද්ධතිය යොදාගෙන තවත් ශාස්ත්‍රයක් තමයි කර්මාන්ත ශාලා කියලා කියන්නේ. කර්මාන්ත ශාලා ශාස්ත්‍රයේදී කොහොමද? කර්මාන්ත ශාලාවක් කියන්නේ මොකක්ද? කර්මාන්ත ශාලාවක් කියන්නේ මොනවාම හරි නිෂ්පාදනයක් එළියට එන තැන. ඉතින් මේ කර්මාන්ත ශාලාවේ මේ නිෂ්පාදනය කරන්න වර්තමාන වෙන විට මිනිස් ශ්‍රමය භාවිතය අවුම වෙලා තියෙනවා. මොකද රොබෝ තාක්ෂණය පැමිණිච්ච නිසා. රොබෝවරු මගින් නිෂ්පාදන කිරීමේ හැකියාව ආරම්භ වෙලා තියෙනවා. එමගින් ඉතාමත් වේගවත්ව මිනිසාට වඩා වේගවත්ම රොබෝ තාක්ෂණය මගින් නිෂ්පාදන සිදු කරගන්න පුළුවන්. එමගින් කර්මාන්ත ශාලාවේ නිෂ්පාදනය වැඩි වෙනවා. ඉතින් ඒ නිසා සැපයීමට, ඒ කියන්නේ අපිට ඉල්ලුමට සැලෙන සැපයුමක් ලබා දෙන කර්මාන්ත ශාලාවලට මේ පරිගණක පද්ධති නිසා හැකියාව ලැබිලා තියෙනවා. පරිගණකයේ භාවිතා වන තවත් ශාස්ත්‍රයක් තමයි රෝහල කියලා කියන්නේ. උණකටුව, ඒ වගේම උණකටුවේ පරිගණක පද්ධතියක් අන්තර්ගත වෙලා තියෙන. ඔයාලට මතකයි මම කලින් වීඩියෝ එකේදී ඔයාලට කියලා දුන්න නිහිත පරිගණක පද්ධති පිළිබඳව. ඉතින් නිහිත පරිගණක පද්ධතියක් තමයි මේ උණකටුව කියලා කියන්නේ. ඊට අමතරව දැඩි සත්කාර ඒකකයේ තුල, ඒ වගේම ශල්‍යාගාර තුල පරිගණක පද්ධතිය, කියන්නේ පරිගණක පද්ධති මගින්
මෙහෙවන උපකරණ ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් එමගින් රෝහල් කටයුතු ඉතාමත් පහසුවෙන් කරගැනීමේ හැකියාව ලැබිලා තියෙනවා. ECG මැෂින් මගින් හෘද ස්පන්දනය මනින්න, ඒ වගේම ස්කෑනර් එක මගින් අපගේ ඕනෑම අවයවයක් ස්කෑන් කරගන්න, ඒ වගේම උණකටුව මගින් උෂ්ණත්වය බලන්න. අපේ ඇඟේ උෂ්ණත්වය ඔයාලා දන්නේ නැති ඔයාලා ගෙදර මේ උණකටුව ඇති. ඉතින් මේකත් පරිගණක පද්ධතිය ඇතුළත් උපාංගයක්. ඉතින් මේ උපාංග මගින් රෝහල් කටයුතුත් පහසුවෙන් සිදු කර ගැනීමේ හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා දැන් අපි කලින් පළවෙනිම වීඩියෝ එකෙන් පළවෙනි පාඩමේ පරිගණක සංරචක පිළිබඳව කතා කළා. ඊළඟට දෙවෙනි කොටසෙන් මොනවද කරේ? දෙවෙනි කොටසෙන් පරිගණකයේ ලාක්ෂණික ගුණාංග, දෘඩාංග, මෘදුකාංග, පරිශීලක කියන්නේ කවුද? නිහිත පරිගණක පද්ධතියක් කියන්නේ මොකක්ද? මේ දේවල් පිළිබඳව කතා කළා, අධ්‍යයනය කළා. ඉතින් අපි මේ පළවෙනි පාඩමේ අවසානයට අවිලා තියෙන්නේ. පළවෙනි පාඩමේ අවසානම කොටස තමයි පරිගණක පද්ධතිය යොදාගන්න ක්ෂේත්‍ර. ඉතින් ඔයාලට විෂයට අදාළ ක්ෂේත්‍ර කීපයක්ම මම ඔයාලට දැන් කියලා දුන්නා. ඉතින් මේ වීඩියෝ එක අවසාන වෙනකම් ඔයාලා බැලුවනේ. ඉතින් ඔයාලට දැන් ලොකු අවබෝධයක් ඇති මේ පරිගණක පද්ධතිය යොදාගන්න ක්ෂේත්‍ර පිළිබඳව. ඉතින් මේ වීඩියෝ මාලාවෙන් ඊළඟට මම ඔයාලට 6 ශ්‍රේණියේ දෙවෙනි පාඩමත් අරන් එනවා. ඉතින් ඊට කලින් අපි පළවෙනි පාඩමේ අභ්‍යාස ටික කරන්න ඕන. ඔයාලට දීලා ඇති වැඩපොතක්. ඉතින් මේ වැඩපොතේ අභ්‍යාස ඔයාලා වෙන පොතක හරි කරන්න. ඉතින් කරලා ඒවට හරියට උත්තර ලියන්න. ඉතින් ඔයාලා මේ වීඩියෝ මාලා දිකට නරඹුවා නම් ඔයාලට මේ උත්තර ලියන එක ඉතාමත් පහසු කාර්යයක් වෙනවා. ඉතින් මම ඒවට හරි නිවැරදිම උත්තර තවත් වීඩියෝ එකකින් අරන් එනවා. එතකන් ඔයාලා හැමෝම පරිස්සමටම ඉන්න. ඉතින් ඔයාලා මතක තියාගන්න ICT කියන්නේ අමාරු විෂයක් නෙමෙයි. ඒ වගේම Color Shades Facebook page එකත් like කරලා තියාගන්න. හැමෝටම ගොඩක් ස්තුතියි.